උදේට බොන වතුර වීදුරුවට පුණුවන් අපිට ජීවිතේ දෙන්න. එහෙමත් නැත්නම් අපිව ඇතුලෙන් හිමීට විනාශ කරන්න. මේ දෙකෙන් මොකක්ද වෙන්නේ කියලා තීරණය වෙන්නේ බොහෝම සරල දෙයක් මත. ඒ තමයි අපි බොන වතුරේ උෂ්ණත්වය. ඒ කියන්නේ ටෙම්පරේචර් එක. හරි. එහෙනම් අපි යමු අපේ පළවෙනි කොටසට. අපි නොදැනුවත්වම කරන ලොකුම වැරද්ද තමයි මේ. හිතන්නකෝ මුළු රැයක්ම නිදාගෙන ශරීරය හොඳට උණුසුම් වෙලා තියෙන වෙලාවක එක පාරටම ෆ්‍රිජ් එකෙන් ගත්ත අයිස් වගේ සීතල වතුර වීදුරුවක් ඇඟට හලා ගන්නවා. මේක හරියට හොඳට රත් වෙලා තියෙන කාර් එන්ජින් එකට අයිස් වතුර බාල්දියක් දාන වගේ වැඩක්. ශරීරයට දැනෙන්නේ ලොකු කම්පනයක්. ඉතින් මේ වගේ කම්පනයක් දුන්නම මොකද වෙන්නේ? දෙවැනි කොටසින් අපි බලමු මේ සීතල වතුර බීමෙන් ශරීරයට වෙන හානිය මොකක්ද කියලා. මෙතනදී ප්‍රධානම ගැටලු දෙකක් මතුවෙනවා. එකක් තමයි ශාරීරික ශක්තිය නැතිවෙන එක, අනික තමයි රුධිර නාල හැකිලෙන එක. දැන් බලන්න අපේ ශරීරයේ සාමාන්‍ය උෂ්ණත්වය සෙල්සියස් අංශක 37ක් විතර වෙනවනේ. අපි සීතල වතුර බිව්වම ශරීරයට සිද්ධ වෙනව ලොකු මහන්සියක් ගන්න අර සීතල වතුර ටික ශරීරයේ උෂ්ණත්වයට ගේන්න. ඉතින් අපි හිතන්නේ ප්‍රබෝධමත් වෙන්න කියලා වතුර බිව්වට ඇත්තටම වෙන්නේ ශරීරයේ තියෙන වටිනා ශක්තිය නිකරුණේ නාස්ති වෙලා තවත් මහන්සි වෙන එක. හැබැයි භයානකම දේ තමයි මේක. සීතල වතුර ආමාශයට වැටුණු ගමන් ඒ අවට තියෙන සියුම් රුධිරනාල ගැස්සිලා එකපාරකම හැකිලෙනවා. මේකට තමයි වෛද්‍ය විද්‍යාවේ වැසෝ කන්ස්ට්‍රික්ෂන් කියලා කියන්නේ. නහර මෙහෙම හැකිලුණාම මොකද වෙන්නේ? ආහාර දිරවන්න ඕන කරන රුධිර සපුයම හරියට ලැබෙන්නේ නැහැ. එතකොට උදේට කන කෑම හරියට දිරවන්නේ නැතුව බඩේ පල් වෙන්න පටන් ගන්නවා. ඔන්න ગેස්ට්‍රයිටිස්, බඩ පුරවා දැමීම වගේ දේවල් පටන් ගන්න එතනින්. හරි. දැන් අපි කැටලොග් ගැන හොඳටම දන්නවා. එහෙනම් තුන්වෙනි කොටසින් අපි බලමු මේකට තියෙන හරිම සරල ඒ වගේම හරිම ප්‍රබල විසඳුම ගැන. උදේට සීතල වතුර වෙනුවට මන්ද රස්නෙන් තියෙන උණු වතුර බිව්වම වෙන්නේ අර කලින් කිව්ව දේ සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හැරෙන එක. ශරීරයේ උෂ්ණත්වය පොඩ්ඩක් ඉහළ යනකොට ඒක සිසිල් කරන්න අපේ මොළයේ රුධිර නාල වලට පුළුල් වෙන්න කියලා සංඥාවක් දෙනවා. අන්න ඒකට තමයි වැසෝ ඩයිලේෂන් කියලා කියන්නේ. ඉතින් නහර පුළුල් වුණාම මොකද වෙන්නේ? එකක් රුධිර ගමනාගමනයේ නියමයට සිද්ධ වෙනවා. දෙක ශරීරයේ හැම සෛල් එකකටම ඔක්සිජන් හොඳට ලැබෙනවා. තුන මාංශ පේශී ලිහිල් වෙලා අර උදේට තියෙන ඇඟපතේ අමාරුකම් කැක්කුම් මොක්කුම නැති වෙලා යනවා. හොඳයි. දැන් අපේ හතරවෙනි කොටසට ආවා. මේ පුංචි වෙනසෙන් ලැබෙන ඇත්තටම පුදුම හිතෙන සෞඛ්‍ය වාසි 7ක් ගැන අපි දැන් කතා කරමු. පළවෙනි වාසිය. සම්පූර්ණ ශරීරයම ඇතුලෙන් පිරිසිදු වෙනවා. ඒ කියන්නේ ඩීටොක්ස් වෙනවා. උණු වතුර බිව්වම ශරීර උෂ්ණත්වයේ ඉහළ ගිහින් දහඩිය දානවානේ. ඒ වගේම වකුගඩු වල ක්‍රියාකාරීත්වයත් වැඩි වෙනවා. මේ නිසා මුත්‍රා සහ දහඩිය හරහා ඇඟේ තියෙන අනවශ්‍ය විෂද්‍රව්‍ය ඔක්කොම එළියට යනවා. දෙවනි වාසිය. මේක නම් ගොඩක් දෙනෙක් ආසම දෙයක් වෙන්න ඇති. බර අඩු කරගන්න උදව් වෙනවා. උණු වතුර බීමෙන් ශරීරයේ කැලරි දහනය කරන වේගය, ඒ කියන්නේ මෙටබොලිසම් එක සැලකිය යුතු ප්‍රමාණයකින් වැඩි වෙනවා. විශේෂයෙන්ම බඩවටේ තැම්පත් වෙලා තියෙන මේදය දිය කරන මේකට පුදුම හැකියාවක් තියෙනවා. මේක තේරුම් ගන්න හොඳම උදාහරණය තමයි තෙල් තියෙන පිඟාන. හිතන්නකෝ තෙල් තියෙන පිඟානකට සීතල වතුර දැම්මොත් මොකද වෙන්නේ? තෙල් ටික ගල් ගැහිලා එලෙලා යනවා. හැබැයි උණු වතුර දැම්මොත් තෙල් ටික ලස්සනට දිය වෙලා හොදගෙන යනවා නේද? අන්න ඒ දෙමයි අපේ බඩවැල් ඇතුළත වෙන්නේ. උණු වතුර මගින් ආහාරවල තියෙන මේදියා ඇඟේ තැන්පත් වෙන නොදී දිය කරලා ශරීරයෙන් ඉවත් කරනවා. තුන්වෙනි වාසිය මලබද්ධයට සහනයක් ලැබෙන එක. ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. උදේ හිස් බඩ උණු වතුර බිව්වම ඒක බඩවැල් වලට හොඳ ලුබ්‍රිකන්ට් එකක්. ඒ කියන්නේ ලිහිසි තෙල් එකක් වගේ ක්‍රියා කරනවා. බඩවැල් වල හිර වෙලා තියෙන පරණ ආහාර කොටස් මෘදු කරලා පහසුවෙන් පහළට තල්ලු කරලා දානවා. මේ නිසා දෛනිකව වැසිකිලියාම ක්‍රමවත් වෙනවා. හරි. තව ප්‍රධාන වාසි 4ක් තියෙනවා. හතරවෙනි එක තමයි වයසට යන එක පමා කරනවා. උණු වතුර සමේ සෛලවල නම්‍යශීලී බව රැක දෙනවා. පස්වෙනි එක ස්වභාවික වේදනා නාශකයක් විදිහට ක්‍රියා කරනවා. විශේෂයෙන් ඔසබ් දිනවල ඇතිවෙන බඩේ කැක්කුමට සහ හිසරදයට හරිම ගුණයි. හයවෙනි වාසිය සෙම අඩු කරනවා. උණු වතුර ශ්වසන මාර්ගයේ තියෙන සෙම දිය කරලා හුස්ම ගැනීම පහසු කරනවා. අවසාන වශයෙන් 7 වෙනි එක මානසික ආතතිය අඩු කරනවා. උණු වතුර බීමෙන් අපේ ස්නායු පද්ධතිය සංසුන් වෙලා මනසට ලොකු සැහැල්ලුවක් ලැබෙනවා. හොඳයි, දැන් මේකේ වාසි ගැන අපි දන්නවා. එහෙනම් 5 වෙනි කොටසට යමු. මේ පුරුද කොහොමද හරියටම කරන්නේ? උපරිම ප්‍රතිඵල ගන්න නම් මේ නීති ටික අනිවාර්යයෙන්ම අනුගමනය කරන්න ඕන. නීති 4යි තියෙන්නේ.
හොඳට අහගන්න. ඒක උෂ්ණත්වය. කට පුච්ච ගන්න තරම් රස්නෙට බොන්න හොඳ නැහැ. සාමාන්‍යයෙන් අපි තේ එකක් බොන මට්ටමේ රස්නයක්, ඒ කියන්නේ සෙල්සියස් අංශක 50ක් 60ක් අතර රස්නයක් තමයි වඩාත්ම සුදුසු. 2. වේලාව. උදේ නැගිට ගමන්ම දත් මදින්නත් කලින් වීදුරු එකක් හෝ දෙකක් බොන්න. 3. බොන විදිය. එක හුස්මට බීගෙන යන්න එපා. හිමින් රස විඳිමින් බොන්න. කෙලත් එක්ක මිශ්‍ර වෙන්න ඉඩ දෙන්න. 4. මේක තමයි වැදගත්ම දේ. වතුර බීලා විනාඩි 30ක් 40ක් යනකල් වෙන කිසිම කෑමක් බීමක් ගන්න එපා. ශරීරයට ඒකේ වැඩේ කරගන්න ඉඩ දෙන්න. නිකම්ම උණු වතුර බොන්න ටිකක් අමාරුයි වගේ නම් පොඩි දෙයක් කරන්න පුළුවන්. මේකට දෙහි බින්දු කිහිපයක් හරි පොඩියට ඉඟුරු කෑල්ලක් තලලා වරි දාගන්න. එතකොට ප්‍රතිඵල දෙගුණ තෙගුණ වෙනවා කියලායි කියන්නේ. අපි හැමෝම මතක තියාගන්න ඕන දෙයක් තමයි අපේ ශරීරය කියන්නේ කුණු දාන බක්කියක් නෙවෙයි. ඒක හරියට දේවාලයක් වගේ. අපි පිරිසිදුවට ගෞරවයෙන් තියාගන්න ඕන තැනක්. ඉතින් මේ වගේ සරල සතියක්වත් වියදම් නොකර ලැබෙන විසඳුම් වලින් ලෙඩ නොවි ඉන්න එක නේද වටින්නේ. ඉතින් මේ පුංචි හැබැයි හරිම බලවත් වෙනස හෙට උඩේ ඉඳන් Tamanගේ දිනචර්යාවේ කොටසක් කරගන්නවද මතක තියාගන්න ඕනම දෙයක් පුරුද්දක් වෙන්න දවස් 28ක් යනවා කියලායි කියන්නේ. එක දිගට දවස් 28ක් මේක කරලා බලන්න. ඒක ජීවිත කාලයටම කරන හොඳම ආයෝජනයක් වේවි.